මේ All is Hi, welcome back to my YouTube channel. ඔන්න අද vlog එක තමයි Temu unpack vlog එකක්. එක පැකේජ් එකක් දැන් සතියකට විතර කලින් ආවා මට හම්බුණා. ඒකේ එක අයිටම් එකයි තිබ්බේ. ඒ නිසා මම ඒකේ වීඩියෝ ක්ලිප්ස් ගත්තේ නෑ. ඕපන් කරා. මේ ෆ්‍රොක් එක තමයි මම ඕඩර් කරේ. ඒකේ ෆොටෝ එකකුත් මෙන්න මේ පැත්තකින් මං ඔයාලට දාන්නම්. මට අද හවස පැකේජ් එකක් ආවා. ඒකෙත් අයිටම් දෙකයි තියෙන්නේ. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ෂූ රැක් එකක්. මම මේක මීට වඩා ලොකුවට බලාපොරොත්තු වුණා. ඔයාලට පේනවද? මේක පොඩි. මේකේ ගොඩක් ක්වොලිටි නෑ. මේක මෙහෙම තියලා මෙන්න මෙහෙම හයි කරන්න තියෙන්නේ. මේ බලන්න මේක එච්චර ක්වොලිටියට කියන්නේ හයියට නෑ. මේක වුණේ රුපියල් 1000 ගාණක්. ඊළඟට වෝල් ස්ටිකර් සෙට් එකක්. ඉතින් එක වෝල් එකට ස්ටිකර් ටිකක් මම ඕඩර් කරා. මේකේ ස්ටිකර්ස් 15ක් තියෙනවා. අපි බලමු. මේකේ ස්ටිකර්ස් 15ක් තියෙනවා. නෑ නේ. තුනි ඇලවෙයිද දන්නේ නෑ. ඇලවෙයි. ඇලවෙයි වගේ මෙන්න මෙහෙම වෝල් එකට අලවන්න තියෙන්නේ. මම අද ඔයාලට තෙමු එකෙන් හරියටම ඕඩර් එකක් දාන්නේ කොහොමද? මුලින්ම ඔයා මේ තෙමු ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේ ඇප් එකට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඔයා කැමති අයිටම් ගාන ඔයාගේ කාට් එකට ඇඩ් කරගන්න ඕනේ. කාට් එකට ඇඩ් කරගෙන ඒ ටික සිලෙක්ට් කරලා චෙක් අවුට් වුණායින් පස්සේ ඔතන තියෙන ඔයාගේ ඇඩ්‍රස් එක දාන්න. ඔතනට ගියාම ඔයාගේ ඩීටේල්ස් ඔක්කොම ටික ඇඩ් කරන්න තියෙනවා. මුලින්ම ශ්‍රී ලංකන් කියලා දීලා ඔයාගේ ප්‍රොවින්ස් එක දීලා ඔයාගේ ඩිස්ට්‍රික්ට් එක ඇඩ් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාගේ සිටි එක දෙන්න තියෙනවා. ඔයාට තියෙනවා ඔයාගේ ස්ට්‍රීට් නේම් එක දෙන්න. ඊළඟට ෆුල් නේම් එක දෙන්න තියෙනවා. ඔයාගේ ෆෝන් නම්බර් එක වරද්දන්න නැතුව අනිවාර්යයෙන්ම දෙන්න එයාලට. ඔතන තියෙන සේව් එක ක්ලික් කරාම ඔයාගේ ඩීටේල්ස් ටික සේව් වෙනවා. හරි, දැන් ඔයාට තියෙනවා ඔයාගේ පේමන්ට් මෙතඩ් එක ඇඩ් කරන්න ඔතනට. කාඩ් එකේ ඩීටේල්ස් ටික ඔක්කොම ටික හරියටම දෙන්න. ඊළඟට ඔයාගේ ඔය කාඩ් ඩීටේල්ස් ටික එයාලා ඔටෝ සේව් ක්ලික් එක දාලා තියෙන. ඔයා ඒක අන්සේව් කරන්න. ඊට පස්සේ පේමන්ට් සක්සස්ෆුල් වෙයි. ඒ කියන්නේ ඔයාගේ ඕඩර් එක හරි. දැන් ඔච්චරයි ඕඩර් එකක් දානවා නම් කරන්න තියෙන්නේ. ෆස්ට් ඕඩර් එකට විතරයි කූපන් ඇඩ් වෙන්නේ. ඇත්තටම කිව්වොත් නැහැ කූපන් ඇඩ් වෙනවා. තව දෙයක් තමයි අපිට ප්‍රමෝෂන්ස් කියලා මෙන්න මේ වගේ තියෙනවා. ඔයාලා ඒක බලන්නේ නැත්තම් ඒක බලන්න අපේ කාඩ් එකට ඇඩ් කරලා තියෙන අයිටම් වලින් 50% 70% එයාලා ඩිස්කවුන්ට් දීලා අපිට ඔෆර් එකක් දෙනවා. අපිට ඒක බයි කරගන්න පුළුවන්. හරි, අදට වීඩියෝ එක ඔච්චරයි. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක හිටියට thank you. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එකට එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. වීඩියෝ එක කොහොමද කියලා යටින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් අදට ගෙන් යනකම් පරිස්සමෙන් ඉන්න.